වචනය වෙනස් නොවේ කිසිදා පමවුවා ඉටු කර කීදේ මා හරින්නේ නෑ සදා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා මග පෙන්වන්ට කිසිවක් නැත පැටුව යන්ට සරණක් නැත දිවි මාගේ දුමරයන්සේ නිෂ්ඵලයේ කිරියයිදෝ නැත දිවි පිදු ගලවුම් කරුමා තනි කරන්නේ නෑ මෙම කිසිදා ඉනි අල්ෆා ඔමෙගා දෙමගේ සර්ව බලවති විතුමා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා කුමක් කරන්ද නොදනින්නේ මා කුමක් වේද දන්නේ මට මා සුළඟේ පාවෙමින් යන කඩදාසියක් වෙන්නෝ නැත හිමිතුන් දනි මගේ මාර්ගේ නැවුම් කරුණාව සගේ වගුවයි මට නව මාර්ග විවරගයි මට සදාවද මපෙන්වත යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා Okay, we are going to sing the chorus, the first stanza and the chorus again. பல்லவியையும் முதலாவது சரணத்தை மறுபடியும் பாட போகிறோம். නැවත වතාවක් ගීතිකාවේ කෝරස් එක සහ පළවෙනි කොටස ගායනා කරමු. In Sinhala. සිංහලෙන්. சிங்களத்தில் යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා යේසුස් මේ මාට පැවසු වචනේ ලිව්වේ නැත ජලයේ ඉටු නොවී බිඳුවක් අකුරක් නෑ යන්නේ හැරදා මේ මා අමතක වී පොරොන්දු දේ ඉවත දමා ඇත කීදේ රැවටීමකි යකු කියන අද මාහට ඇසුනේදෝ මා අදහන දෙවිතුන් දනිමි හිමි වචනය වෙනස් නොවේ කිසිදා පමවුවා ඉටු කර
Yesus memata පැවසුවචනේ ලියුවේ නැත ජලයේ Itu novi biduak wakurangna Yanne herada mema Yesus memata පැවසුවචනේ ලියුවේ නැත ජලයේ Itu novi biduak wakurangna Yanne herada mema Hallelujah. Louder. Hallelujah. Very good. Now, we are God's army. අප දෙවියන් වහන්සේගේ හමුදාවයි. நாங்கள் தேவனுடைய சேனை. Our singing, our clapping, our loudness, and our thinking of God, those are our weapons. අපගේ අත්පොළ සන්දීම, අපගේ ගායනය, අප දෙවියන් වහන්සේ ගැන සිතීම මේ සියලු දේ අපට දෙවියන් වහන්සේ දී තිබෙනා වූ ආයුධයන්. நாம் தேவனை குறித்து பாடுவது, கரங்களை தட்டுவது, அவரை குறித்து சிந்திப்பது இவைகள் எல்லாமே ஆயுதங்களாக இருக்கின்றன. So our singing should have an impact on our enemies. අපගේ ගායනය අපගේ සතුරන් මත බලපෑමක් ඇති කළ යුතුයි. ஆகவே நம்முடைய பாடல்கள் சத்துருவுக்கு ஒரு சவாலாக இருக்க வேண்டும். Your enemy is telling you God has forgotten you. සතුරා කියයි දෙවියන් වහන්සේ ඔබව අමතක කරලා. தேவன் உன்னை மறந்து விட்டார் என்று சத்துரு உனக்கு சொல்லுவான். He's thrown away all those promises given you. ඔබට දුන්නා වූ සියලු පොරොන්දු උන්වහන්සේ පස්ස කළා තිබෙනවා. உனக்கு தந்ததான எல்லா வாக்குத்தத்தங்களையும் அவர் எறிந்து விட்டார் என்று சொல்லுவான். You've been cheated by God. ඔබව දෙවියන් වහන්සේ රවට්ටලා. தேவன் உன்னை ஏமாற்றி விட்டார். Now you have to counter that and say, no, he's not forgotten me. ඔබ සතුරාට පැවසිය යුත්තේ නෑ. උන්වහන්සේ මාව අමතක කර නැහැ. சத்துருவுக்கு சொல்ல வேண்டும், இல்லை, தேவன் என் ஆண்டவர் என்னை மறக்கவில்லை. I know whom I have believed. මම අදහන්නා වූ තැනන් වහන්සේ කවුද කියා දනිමි. நான் விசுவாசிக்கிறவர் இன்னார் என்று அறிவேன். How many of you say God has not forgotten me? Say hallelujah after the translations. ඔබගෙන් කී දෙනෙක් පවසනවාද දෙවියන් වහන්සේව මාව අමතක කර නැහැ කියා? එසේනම් හලෙලූයා කියා පවසන්න. தேவன் என்னை மறந்து போகவே இல்லை என்று உங்களில் எத்தனை பேர் கூற முடியும்? அப்படி என்றால் எல்லாரும் ஹல்லேலூயா சொல்லுங்கள். Okay, now sing the first stanza and the chorus in Sinhala all together. සිංහල වශයෙන් පළවෙනි කෝරස් එක සහ පළවෙනි කොටස ගායනා කරමු. சிங்களத்திலே கோரஸை பல்லவியையும் சரணத்தையும் முதலாவது சரணத்தையும் மறுபடியும் பாடுவோம். Singers start பண்ணுங்க. අමතක වී පොළොඳුදේ ඉවත දමා නැත කීනේ රැවටීමකි යකු කියන හඬ මාහට ඇසුනේදෝ මාහත වන දෙවිතුන් ගනිමේ Very good. හිමි වචනය වෙනස් නොවි කිසිදා පමවුවා ඉටු කර කීදේ Jesus memata පැවසුවචනේ ලියුවේ නැත ජලයේ ඉටු නොවි බිඳුවක් වකුරන්න යන්නේ හැරදා. You all sing. Once more. Chorus. Jesus memata පැවසුවචනේ We are going to sing that chorus in Tamil and in Sinhala in both the languages together now. අප සිංහල සහ දමිළ වශයෙන් එකට එක්ව ඒ දුවේ කෝරස් එක ගායනා කරමු. நாங்கள் சிங்களத்திலும் தமிழும் ஒன்றாய் சேர்ந்து அந்த பல்லவியை பாடுவோம். When someone tells you God has forsaken you, you get discouraged. கர்த்தர் உங்களை கைவிட்டு விட்டார் என்று யாராவது When Satan tells you, பிசாசானவன் தேவன் உங்களை கைவிட்டு விட்டார் என்று சொன்னால் அப்படியே அதைரியப்பட்டு போய்விடுவீர்கள். යක්ෂයා දෙවියන් වහන්සේ ඔබව අත්හැර තිබෙනවා කියා පැවසුවා නම් ඔබ අධෛර්යයටපත් වෙයි. but when I sing or when you sing, no, God has not forsaken me, he's not forgotten me, Satan gets discouraged. ஆனாலும் நீங்களும் நானும் சேர்ந்து இல்லை தேவன் என்னை கைவிடவில்லை, தேவன் என்னை மறந்து விடவில்லை என்று நாங்கள் சொல்லுவோம் என்றால் பிசாசு அப்படியே அதைரியப்பட்டு போய்விடுகிறான். නමුත් ඔබ මා එක්ව
නැහැ. යේසුස් දෙවියන් වහන්සේ අපව අමතක කරලා නැහැ කියා පවසන විට යක්ෂයා අධෛර්යයටපත් වේ. So sing well, sing loudly. Let Satan be discouraged. Put him to shame. நாங்கள் சத்தமாய் போடுவோம், இன்னும் நன்றாய் பாடுவோம். பிசாசானவன் அதைரியப்பட்டு வெக்கப்பட்டு போகத்தக்கதாய் பாடுவோம். හොඳින් උද්‍යෝගයෙන් යුක්තව ශබ්ද නගා ගායනා කරමු. යක්ෂයා අධෛර්යයටපත් වුණා වේ. Ready? 1, 2, 3. 예수 인내 감선내받네. One minute. In the Bible, in Psalm 148, 149, even nature is praising God. 148 சங்கீதம் 149 சங்கீதங்களில் இயற்கையே தேவனை துதித்து பாடுகிறது. 148 149 ගීතිකාවල අප දකිනවා මේ සබහාදහම මැවිල්ල උන්වහන්සේට ස්තුති කරනවා. Trees can praise God. மரங்களால் தேவனை துதிக்க கூடியதாக இருக்கிறது. ගස්වලට උන්වහන්සේට ප්‍රශංසා කරන්න පුළුවනි. They will sway in the wind and praise God. அந்த காற்றில் அப்படி அசைந்து அசைந்து கர்த்தரை துதிக்கின்றன. ඒ තුරුලතා සුළඟට සෙලවෙමින් දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනවා. The sun sends forth its rays and praises God. சூரியன் தன்னுடைய கதிர்களை அப்படியே அனுப்பிதானே தேவனை துதிக்கின்றது. සූර්යා තම කිරණ විහිදවමින් දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනවා. The lion roars and praises God. சிங்கம் கர்ச்சித்து தேவனை துதிக்கின்றது. සිංහයා ගර්ජනා කරමින් දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනවා. But we are the only creatures that can say praise the Lord, that can use poetry to praise God, that can use tunes to praise God, that can use music to praise God, that can clap hands and praise God. ஆனாலும் தேவனை கர்த்தருக்கு ஸ்தோத்திரம் என்று சொல்லி துதிக்கத்தக்கதான ஒரே ஜந்துக்கள், ஒரே சிருஷ்டிப்பு நாங்களாய் இருக்கிறோம். நாங்கள் கவிதைகளினூடாக, நாங்கள் வார்த்தைகளை கொண்டு, நாங்கள் இசையை கொண்டு இவ்வாறு பலவிதத்தில் தேவனை துதித்து போற்றக்கூடியவர்களாக இருக்கின்றோம். නමුත් දෙවියන් වහන්සේට ස්වාමිනී ඔබට ප්‍රශංසා වේවා කියා ගයමින් වයමින් අත්පොළ සන්දමින් උන්වහන්සේට ප්‍රශංසා කළ හැකි එකම මැවිල්ල අපයි. So we are going to sing the last 4 lines of the first stanza. Illai naan nambum ஆண்டவரை அறிவேன், in both languages. நாங்கள் 2 பாஷையிலும் முதலாம் சரணத்தை நாங்கள் பாடப்போறோம். இல்லை நான் நம்ப ஆண்டவரை அறிவேன் என்றதான அந்த பகுதியை நாங்கள் 2 பாஷையிலும் பாட போகிறோம். අප දැන් භාෂා දෙකෙන්ම පළවෙනි කොටස ඒ ගීතය ගායනා කරන්නට යනවා. Use all your faculties, all that you have inside you to praise God. உங்களுக்குள்ள இருக்கிற அனைத்தையும் பாவித்து தேவனை துதியுங்கள். ඔබ තුල තිබෙන සියලු දේ පාවිච්චි කරමින් දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න. நல்லா கவனிங்க. Pay attention. අයම්කම් දෙන්න. ஆராதனை என்பது அபிஷேகத்தில் நிரம்புவது அல்ல. When you say the worship, it does not mean just filling in the anointing. ඔබ දෙවියන් වහන්සේව නමස්කාර කරනවා කියන විට එය ආත්මයෙන් පූර්ණ වීම නොවේ. அது ஆராதிப்பினால் உண்டாகும் ஒரு விளைவு, ஒரு ஆசீர்வாதம் தான். Anointing is something is a result of worship or is a reward of worship. ආලේපේ වනාහි අප උන්වහන්සේට නමස්කාර කිරීමේ විපාකයක් නැත්නම් එහි ප්‍රතිඵලයක් ආශිර්වාදයක්. ஆராதனை என்பது தேவனுக்கு கொடுப்பது. When you say worship, it's giving something to God. අපි දෙවියන් වහන්සේව නමස්කාර කරනවා කියන විට ඒ දෙවියන් වහන්සේට පුදන දෙයක්. என் நேரத்தை, என் அன்பை, என் பலத்தை, என் பாசத்தை, என் கவனத்தை ஆண்டவருக்கு கொடுப்பது, இவைகள் எல்லாம் பாட்டின் மூலமாக நாம் ஆண்டவர் கொடுப்பது தான் ஆராதனை. Giving our time, our energy, all our faculties to God through singing is called worship. අපගේ වේලාව, අපගේ ප්‍රේමය, අපගේ අවධානය, අපගේ සියලු දේ උන්වහන්සේට ගීතය තුලින් පූජා කිරීම නැමදීමයි නමස්කාරයයි. ஆகையால் நான் சொல்லுகிறேன், தயவு செய்து ஒரு பாய் கூட, ஒரு கேர்ள் கூட கையை தட்டாம இருக்காதீங்க, பாடாம இருக்காதீங்க, எதையோ யோசிக்காம இருக்காங்க. That's not good. அது worship கிடையாது. அது against worshipக்கு விரோதமான செயல். Therefore, I request all of you all that none of you all, no boy, no girl should refrain from clapping or singing or worshiping God. It's something that if we do so, we are doing something against worshiping God. එම නිසා මා යෞවනයන්ගෙන් කරුණාවෙන් ඉල්ලා සිටින්නේ ඔබ කිසි කෙනෙක් කිසිම තරුණයෙක් කිසිම තරුණියක් අත්පොළසන් නොදී ඉන්න එපා, ගායනා නොකර සිටින්න එපා. ඒ ආකාරයෙන් අප කළොත්, ඒ ආකාර නොකළ සිටියොත්
උන්වහන්සේට අප විරෝධව සිටින වගයි. நாம் கையை தட்டி சத்தத்தை உயர்த்தி தேவனை நினைத்து ஆராதிக்காவிட்டால் அது செய்யாவிட்டால் it means you are worshiping something else. வேற எதையோ ஒன்றை ஆராதிக்கிறீர்கள். அதனால இது பண்ண முடியல. If we do not worship God, lifting our voices, clapping our hands in this manner, it means that we are worshiping something else. අප අත්පොළ සන්ධි ශබ්ද නගා දෙවියන් වහන්සේට නමස්කාර නොකරමු නම් ඒ පෙන්눔 කරන්නේ කුමක්ද? අපි දෙවියන් වහන්සේට නොවේ වෙනත් දෙයකට නමස්කාර කරනවා කියයි. Perhaps you are worshiping yourself. சில வேளையில் நீங்கள் உங்களையே ஆராதித்துக் கொண்டும் இருக்கலாம். ඇතැම් විට ඔබටම ඔබ නමස්කාර කරමින් සිටිනවා විය හැකියි. That's why you are not able to worship God. இது நிமித்தமாகத்தான் தேவனை ஆராதிக்க முடியாதவர்களாய் இருக்கிறீர்கள். එනිසා තමයි දෙවියන් වහන්සේට නමස්කාර කරන්න නොහැකිව සිටින්නේ. இப்பொழுது நாம் எல்லாரும் சேர்ந்து ஆண்டவரை நேசித்து நினைத்து கைகளை தட்டி சத்தத்தை உயர்த்தி ஆராதிக்கலாமா? Therefore, now let us all together, thinking about our Jesus, loving our Jesus from our hearts, exalting him, shall we sing and worship God? දෙවියන් වහන්සේට ප්‍රේම කරමින් උන්වහන්සේව මෙනෙහි කරමින් අත්පොළ සන්දමින් අපි දෙවියන් වහන්සේට නමස්කාර කරමුද? அந்த இல்லை என்று ஆரம்பிப்போம் ரெண்டு பாஷைகளிலும். In both the languages, let us start by singing the word illai. නැත කියනා වචනෙන් අප පටන් ගමු භාෂා දෙකෙන්ම. இல்லை நான் நம்பும் ஆண்டவரை அறிவேன். சத்தத்தை உயர்த்தி இயேசு நீங்க பாடுங்க. இயேசு once more. மீண்டும் ஒருவரை இயேசு sing once more. மறுபடியும் ஒரு தடவை பாட போகிறோம். නැවත වතාවක් අප ගායනා කරන්නට යනවා. Don't reduce the volume of your clapping of your hands. Increase your singing volume and sing. உங்கள் கரங்களை தட்டுவதின் சத்தத்தை குறைத்து விட வேண்டாம், ஆனால் நீங்கள் பாடுகிற சத்தத்தை கூட்டி விடுங்கள். ඔබ අත්පොළ සන්දන ඒ ශබ්දය අඩු කරන්නට එපා. නමුත් ඔබගේ හඬ ගායනයේ හඬ වැඩි කරන්න උස් කරන්න. By increasing your volume, you are worshiping God. நீங்கள் உங்கள் சத்தத்தை அதிகரிப்பதினூடாக தேவனை ஆராதிக்கின்றீர்கள். ඔබගේ හඬ උස් කිරීම කරුණු කොටගෙන ඔබ දෙවියන් වහන්සේට නමස්කාර කරනවා. இயேசு இந்த இடத்தில் கடந்து போவார் என்றால், If Jesus would pass by this way, යේසුස් වහන්සේ මේ ස්ථානයෙන් පසු කර යනවා නම්, நான் ஜீசஸ் என்று சொல்வதை விட ஜீசஸ் என்று சொல்வதுதான் ஏற்றது, அது ஆராதனை. me more calling Jesus in a plain ordinary manner, saying Jesus, me shouting out saying Jesus would be called as worship. මම යේසුනි කියනවට වඩා යේසුනේ කියලා ශබ්ද නගා හඬ ගැසුවොත් තමයි සුදුසු වන්නේ. ஆகையால் நீங்கள் தான் பாட வேண்டும். நாங்கள் ஸ்டார்ட் பண்றோம், நீங்க பாடுங்க. We'll start, you have to continue singing. අප ආරම්භ කරනවා, ඔබ අඛණ්ඩව ගායනා කරන්න. இயேசு என்னிடம் சொன்ன Very good. Once more. மீண்டும் ஒரு முறை. Last time.